සමාජ ජාලාවල දැන් පතුරනවා ආණ්ඩුවට තෙල් ගන්න ඩොලර් නැ ඒ නිසා ඉන්ධන හිඟයක් ළඟම එනවා වාහන වලට ෆුල් ටැංක් කරගන්න තෙල් ගවඩා කරගන්න නිසා අපි කියන්න ඕනි අද උදෑසන වෙන විට අපේ ආයතන තුන සතුව දින 27කට ප්‍රමාණවත් පෙට්‍රල් තිබෙනවා දින 24කට ප්‍රමාණවත් ඩීසල් තිබෙනවා ඌට වඩා අපිට තියාගන්න විදියක් නැහැ මොකද අපේ ගවඩා කිරීමේ පාවිච්චිකරු සීමිතයි මුදල් අතිශයින්ම සීමිතයි මීට අමතරව තෙල් පිරවු මහල් වලත් දිනකට දෙකකට අතර ප්‍රමාණවත් තෙල් තිබෙනවා අපි රට සතුව ඇති තරමට තෙල් තිබියේදී මේම තෙල් ලිගයක් ඇති වෙනෝ කියලා කටකතා පතුරන්නේ ආණ්ඩුව අපහසුවට පත් කිරීමේ දුෂ්ට චේතනාවෙන් පමණමයි අපි කවදාවත් ජනතාවට බොරුවක් කියලා නැහැ ඉන්ධන හිගයක් ඇතිවීමට අපි ඉඩ තියන්නේ නැහැ කවදා හරි පාලනය කරගත නොහැකි කාරණයක් මත ඉන්ධන හිගයක් ඇති වෙනවා නම් කටකතා කරුවන්ට කලින් අපි මාධ්‍ය හමුවත් කියලා ඒක රටේ ජනතාවට කියනවා ඒ නිසා කට කතා වලට නොරවටෙන්න කියලා අපි රටේ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා